අපි AI සිස්ටම් එකට අත ගහන්න බයෙන් හිටියේ. කොහොමාරි මේක හදලා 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 මාස ගාණක් මාත් එක්ක එකතු වුණා මගේ අන්තිම ළමයි ටිකක්. මේක ප්‍රධානම දේ තමයි මේක අපි කරේ මේ ඉවෙන්ට් එක කරේ මේ වැඩ ටික ඔක්කොම කරේ පන්ති ඔක්කොම ළමයි පාවිච්චි කරේ. පන්ති ළමයි පාවිච්චි කරේ. පන්ති ඉගෙන ගන්න ළමයි තමයි මේ ඔක්කොම කරේ. මේ ලොකු වැඩේ කරේ පන්ති ඉගෙන ගන්න ළමයි.